පොඩ්ඩක් මං දිහා බලනවා හිටහන්කො පොඩ්ඩක්. මේකට මේ තම්නේල් එකක් දාන්න. ඒ ඒ ඒ ඒ පැත්ත කවුද? අයි මේ පැත්තේ මං දුවන මං දුවන මං දුවන මං දුවන. ඒකට බයයි. ඒ ඌට ඕච් එකට බයයි මං හිතන්නේ. ආ ඒක තමයි මේ ටෝච් එක ගහන් තමයි හිටියේ. එන්නේ නැති ඉන්නේ. යා මගේ ළඟ මගේ ළඟ මගේ ළඟ මගේ ළඟ. Hello guys. Hi. Hello hello. Hi guys. Hi hi, අද අපිත් එක්ක මේ ලෙවල් එක ප්ලේ කරන්න ඉන්නා බ්ලේඩ් තලයක්, මාරි බිස්කට් එකක්, ලැන්ටන් බෝයි. ලැන්ටන් නෙවෙයි යකෝ ෆැන්ටම් බෝයි. පලයන් යන්න කොළු කාරේ. යා යා ඈ මේ What the? ඊ මේ ඔය. ඇත්තටම බයි අරුගේ මූණ අමුතු විදියකට. ඒක තමයි. අපි කලින් වීඩියෝ එකේ තනියම ගැහුවේ. මෙතනට එනකන් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ කවුද? උඹ කවුද? ෆන් ස්ටේෂන් කියලා දෙකක් ගහලා තිබ්බා. අපි මේ මොන පැත්තටද යන්නේ? ෆන් එකට මං යන්න. ඇහුවා ෆන් එක ගමු ෆන් එක ගමු. ෆන් එක ගමු what the fuck? මේ පැත්තට යමු. ෆන් එකට වෙලා. උඹ මේ අද අපිත් එක්ක ඉන්නවා යහානුයි එන්න එපා. පොඩි මාරි බ්ලේඩුයි. හෙලෝ. ඔව් කිය බෝයි. ඔන්න මේ මෙතනට මෙතන තුන් දෙනා පොඩ්ඩක් මං දිහා බලනවා හිටහන්කො පොඩ්ඩක්. මේකට මේ තම්නේල් එකක් දාන්න. ඒ ඒ ඒ ඒ ඒ The fuck? ඔන්න තම්නේල් ඕනේ යන්. තම්නේල් ඕනේ. මේ ලකෝ. ආ මේ එහෙනම් මේම කරමු. මේ ඔඩ එනවා. ඔයාලා තුන් දෙනා මෙන්න මෙතනට ඇවිල්ලා. ඔව් එනවා කෝ කියන්න බං. හරක් නේ. කොතනද මෙතන බං? කවුද මෙතන කවුද ඒෂාන් කවුද උඹ? ගත්තද? යයි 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 යයි. ඔය පැත්තට යන්න ඕනේ. අර කතා කරන්නේ අපි මේ පන් පැත්තට පන් පැත්තට. පන් පන් අපි පන්නයක් ගන්න යන් කොල්ලෝ සෙට් එකත් එක්ක පන්නයක්. ඔය එහා. ඔය කොහෙද යන්නේ වරේ? කොහෙද? ඌ මැරුණා. කොල්ලොත් එක්ක පන්නයක් ගන්න යන්නේ අද. යාළුවනේ කොල්ලොත් එක්ක තඩි පන්නයක් ගන්න යන්නේ. එහෙම කොල්ලොත් එක්ක ගන්න ඕන කියලා නෑ මං නම් තනියම ෆන් එක ගන්න ඔබ ඔන්න මාත් තනියම ගන්න. What the fuck? What the fuck? මං තනියම ගන්න. මොකද්ද කියන්නේ? නෑ මුකුත් නෑ අයියේ. ඔයා ඇහුන් නැති එක හොඳයි. ඇහුන් නැති එක හොඳයි. ට ට ට ට ට. ටකට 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 ටකට. ඇයි දුවන්නේ? තනියෙන් දාලා දුවන්න එපා බයයි. ඒ දුවන්නේ? දුවන්නේ නෑ අපි. අපි පොඩ වේගෙන් ඇවිදිමු. මේ දැන් ගැන යනවා යන ඉවරයක් නෑ. යනවා යනවා ඉවරයක් නැtei. ඒ අර පැත්තට යන්නේ. ඇයි මේ පැත්තට මේ පැත්තට යන්න ඉවරයක් නෑනේ. මේට යමන්. ඇයි මං එනවා මං එනවා. යන් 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 යන්. ඒක එක්ක නෑ නේද? තුන් දෙනයි ඉන්නේ. ඇවිල්ලා යනවා කියන්නේ යකෝ ආ කියන දුර යන්න ඕනේ. ඒක තමයි. අර පැත්තට මේ වගේම දුරක් යන්න ඇති ඉතින්. ඒ පැත්ත ගියා කියන්නේ ඒක ෆන් එකක් ගන්න බෑ නේ ඔය පැත්ත ගියා කියන්නේ. ෆන් එකක් ගන්න ඕනේ. අන්න ඒක. ෆන් එකක් ගන්න කොල්ලොත් එක්ක. ආ අප මං නම් තනියෙන් ඒ පොඩ හිටා. බ්ලේඩ්. ඒ පොඩ හිටා බ්ලේඩ්. අපි දෙන්න විතරයි ඉන්නේ. ඒ අර පැත්තට යන්න ආවම මට යන්න බෑ. ඔය පැත්තට යන්න බෑ. අපි දෙන්න විතරයි ඉන්නේ. මං ඉස්සරහට එකෙක් ඉස්සරහට ගියා වගේ දැක්කනේ බං. කළුවරයි ටෝච් එකක් තිය ආ. ඊ දුව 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 එනවා. කවුද එන්නේ? ඒ සද්ද එනවා මට බැහැ. ඒ උඹට ටෝච් එකක් ඕනද? ඒ උඹලා කොහෙද ඉන්නේ? ආ මාර ස්ටේෂන් එකේ අර බෝඩ් එක ගහගෙන ඉඳන්. ඔයි ඇයි බං උඹ පිටිපස්සට ගියේ? යකෝ ඔය පැත්තේ යනවා නේ ඉවරයක් නෑ නේ ඌප්පයක් වගේ. What the fuck? අර අර ඌ ඉන්නවා. ඌ තීරණ මොකද? මගේ කෑ ගහනවා ඇහුණා. ඌ තුල්ලන් භාවනා කරන ඌ. ඒ පොඩ්ඩක් ඉන්න. මේ පොඩ්ඩක් ඉන්න නෙමෙයි මර යකෝ. ඒ පොඩ්ඩක් ඒ ගේම් එකේ මගේ මයික් එක ඕපන් වෙලා නේ කොහොමද බං ඒ? මං හිතන්නේ මං ඉෂාන් ගාවට ආවා. ඒ මොනවද? ගෝ ගෝ ගෝ. හැක් එකක්. පොඩ්ඩක් ඔල්ට් ඉන්න මේ ඉතින් ඔක්කොම මේව කරගෙන. මොකා? ආ ඔල්ට් F ද පොඩ්ඩක් හිටා. නෑ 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 ඔල්ට් F නෙමෙයි. ඔය විතර පොඩි කෝ. පොඩි පොඩි වන්නයක් යන්නේ කියලා. කො එතකොට ස්ටේෂන් එකයි මේකයි. පොඩ ඉන්න මේ දැන් අපි ෆන් එක පැත්තට යන්න ඕනේ කියන්න ඕන. අර පැත්තට යන්න බෑ අර පැත්තේ යකෙක් ඉන්නවා. ස්ටේෂන් එක පැත්තට ගිහිල්ලා බං අර පැත්තේ අන්තිමටම වගේ ගියා. අර පැත්තට යන්න බෑ යකෙක් ඉන්නවා. ඌ ලස්සනයි. නෑ මං මේ කියන්නේ මේ යකෙක් හිටියා. මං දැක්කේ නෑ ඒවා. උඹ ආවේ නෑ. නෑ. අනේ බම්බු ගන්නද මෙන්න මේ මැරෙන් බං මැරෙන්න බං. මේ මග ළඟ ටෝච් එකක් තියෙන ඕන්න කාට හරි. අඩෝ මැරෙන්න බය වෙන්න එපා බං. ඔව් මෙතන මං දැක්කේ. ඉස්සරහට ඇතින සත්‍යයක් කරන හෙරෝයින් ආවා. දුවන්න බෑ. පොඩි වැඩිපුර. කවුද ඉන්නේ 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 බං පිටිපස්සේ වෙන්නේ. අම්මෝ බය. අඩෝ පිටිපස්සෙන් දුවන්න පුළුවන් නේ බය නෙවෙයි. අඩේ කොහොමද මං අඩෝ පුදුම තත්ත්වයක් මේක. ඒ අපිට වේගෙන් දුවන්න පුළුවන් නේ ඉවර වෙන්නේ නැතුව. ඒ ඇඟේ බග් වෙන්න එපා ඇඟේ බග් වෙන්න එපා ඇඟේ බග් වෙන්න එපා ඇඟේ බග් වෙන්න එපා. මල්ලි පැත්තකින් දුවන්න. ඒ දුවන්න එපා නේ මේක පොඩ හිමින් යන්නේ. මට අන්ලිමිටඩ් දුවන්න පුළුවන්. නෑ නෑ ස්ටැමිනා බග් වෙලා බං අර අතන ඒ ටෝච් එක. වගේ. මට ටෝච් එකක් තියෙනවා නම් දෙතැන් කාට හරි ආ. ආ ටෝච් එකක් ආ. ආ මට සිරි මොකද මේ? හරි හරි හරි. යම් කිසි දෙයක් සිදු වෙනවා. ඇඟේ බග් වෙන්න එපා ඇඟේ බග් වෙන්න එපා. කවුද බග් වුනේ? මේ ඉස්සරහින් දුවන එක කවුද? මම මං දැන් පිටිපස්සෙන් එන්නේ. I don't like that I don't sound. like sound. ආ ෆක් රන් කරන්නලු රන් කරපන් රන් කරපන්. අපි කැමති අපි කැමති නෑ අම්මට මේ ඒ නැවතියා නැවතියා. දුවපන් බං පිටිපස්සෙන් එන්නේ දුවපන් බං දුවපන් දුවපන් දුවපන්. ඒ මොකෙද්ද යකෙක් ගියා? ඒ ඔය මේ අර යකා බබා එන්නේ මෙහෙම අර යකා ඒ මාත් එක්ක ඌ නිකන් සිනබ්බෝ වෙ සීන් එකක් තියෙනවනේ. මේ මග නම් ටෝච් එකක් එපාද? මම මේ වැඩිපුර ටෝච් එකක් උඹලටත් එක්ක ගෙනාවා. මේ ටෝච් එක කරන මගේ අතින්. මේවා එක නම් බග් වුණා මං හිතන්නේ මොකද්ද මේ? ස්ටැමිනා. ඔව්. මම මේක බග් වුණා අවුලක් නෑ ඉතින් කොහොම හරි අපිට වාසීනේ. ටරරට්ටට්ටා. ඒ මොකද්ද මෙතන මේ තියෙනවා? අවුල ගෙන අපි ආයි ගාමු. දන්නේ නෑ මේ මොකද්ද ඒක? අම්මට. ඔය මෙතන මොකද්ද තියෙනවා මේ? අම්මා මේක අරින්න පුළුවන්. East station, sub station, west sub station. Torch එක ගහන්න හිටපන් පගුල. Generator high voltage. යාළුවා නෑ. දැන් දොරක් තියෙනවා ඒක. අම්මා දොර ඇරලා. බග් වෙලා. ආ දොර ඇරලා ඔය දොර ඇරලා. අඩේ දොර ඇරලා. ඔය දොර. ඔය දොර. මුඛ අස්සේ බලපන්. ඒ ටෝච් එකක් තියෙනවා ඕන කෙනෙක්ට. මට මේ මෙතන ටෝච් එකක් තියෙනවා. අඩෝ මේ මෙතන මොකද්ද රතු පාට එකක් තියෙනවා දාන්න. මට තියෙන ටෝච්. මං දානවා. අම්මා නෙමෙයි ස්ටැමිනා. අඩෝ මගුල ඔයි මේ මෙතන මේ තියෙනවා යකෝ මේ ටෝච් මොන හරි දාන්න ස්විච් වගේක්. බලන්න. මොනවා හරි දාන්න. අම්මා හරි ඒක හරි ගියා ඒක හරි ගියා කොළ පාට වුණා. මොනවද කොළ පාට? ස්විච් එකක් තියෙනවා දාන්න ස්විච් බොක්ස් එකක් බං. උඹ කලින් ගැහුවේ දන්න නෑ අපිටත් බෑ අපිත් ආසාවක්. අපි දන්නේ නෑ මමත් දැනුනේ දැක්කේ වූ ගොන් හරකෝ. අතනත් නෑ අතනත් නෑ ඒක මගේ ඒකත් මගේ ඒකත් මගේ ඒකත් මගේ. අඩෝ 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 අඩෝ. හරකෝ. අඩෝ. ආ මම ගත්තා. මම ගත්තා. මෙතන එකක් තියෙනවා ඕනනම් ගනින් එක එක ආ. මෙතන එකක් තියෙනවා. ඔය එකෙක් වරේ මෙහාට ඔතන දෙන්නෙක් ඉන්නේ නැතුව. දෙන්න එක අවුල් ගිහිල්ලා වගේ. මෙතනට අර එකක් තියෙනවා. ආ. මං තව එකක් හොයාගෙන එන්න. යලෝ තව කොහෙද තියෙන්නේ? ඔයවත් නෑ මේ පැත්තේ නෑ. මට ඒ කොහොමද මේක හදන්නේ? ඕක ස්විච් දාන්න තියෙන මං හිතන්නේ. ස්විච් දාන්න තියෙන්නේ. අම්මලා හරි යකෝ ස්විච් මොකද්ද? මොකද්ද? ඒ උඹලා දැක්කද මීට කලින් මොලයක් තිබ්බා අපිට. නෑ. මොලයක්? ආ උඹට නම් පේන විදිහක් නෑ කොහොමත් උඹට මොලයක් නෑනේ. උඹට මොලයක් නෑනේ කොහොමද? අන්න ඒක. පොඩි මේ සෙට් එකේ ඉන්න හැමෝම. ඒ අයියෝ. What the fuck? එහෙම කියන්න එපා. ඒවා තමයි කියන්නේ යකෝ. මොලයක් නැතත් මොලයක් නැහැ කියලා කියන්න එපා. මොලයක් නැති එක මොලයක් නැති එකා කියන්නේ කොහොමද? මෙතන ෆ්ලෑෂ් ලයිට් පට්ට විදියට තියෙනවා. ඔකේ ගහන්නේ. අම්මට. ආ මේ මෙතන ස්විච් එකක් තියෙනවා. දැම්ම මං ඒක. උඹට ෆ්ලෑෂ් ලයිට්. ඒ මේ දොර ඇරලා දොර ඇරලා ඔයි දොර ඇරිලා. ඒක වෙන්නේ රතු පාට වෙලා තියෙන්නේ නේද බං? ඔව් දොර ඇරලා. ඒ මෙතන දොරක් තියෙනවා. ටෝච් එක. ස්විච් එක දැම්මම දොර ඇරුණේ. පල්ලෙහාන් යන්න. මං ඇරියේ. යකෝ මෙතන ස්විච් එකක් තිබ්බා තඩි. වැඩිපුර ටෝච් තියෙනවා. මේ මෙතන දොරක් තියෙනවා යම් බලන්න මොකක්ද දැන් නෑ තියෙන්නේ. ඔව් අපි තුන් දෙනා විතරයි ඉන්නේ අනිත් එකා කෝ. ආ ඉන්න ඉන්න. මැරිලා. එහෙනම් තවත් හොඳයි. මේ තියෙන්නේ මෙන්න මේ ස්විච් එක. Ladies first. Ladies first. ආ පැන්තම් යනවා. නෑ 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 විහිළුවක් කරේ විහිළුවක් කරේ. බ්ලේඩ්. උඹලා බලයන් උඹලා බලයන්. පළවෙනියට යන්න ඕ. කොහෙට? මේ පැත්ත ලොක් හැබැයි. අර පැත්තට යන්න ඕන මම ඉතින් ඉස්සරහට. අන්තිමට එන එකා ගේ. පැන්දම තමයි අන්තිමට එන්නේ. අම්මට මගේ ඒ වාසි. ඒ ආයි දුවපන් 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 මේ මට දුව. ආන්න ගියා ආයි ගියා ආයි ගියා ආයි ගියා ආයි ගියා. ඌ දිව්වා ඌ දිව්වා. ආයි ගියා. ඌ දිව්වා. ආයි ගියා මොකෙද්ද යකෝ ඒ? මනුස්සයෙක්ගේ ඔළුවක් වගේ දැක්කේ. මට සිරි බී වුණා. ඒ අතන තව ස්විච් එකක්. ඔය ස්විච් එකක් අර. ආ ඒ මෙතනක් තියෙනවා. ඒ මෙතනක් තියෙනවා. ඒක මගේ. මොනවාද? බල ඌ ගත්තා. පරයි. ඒකේ 3යි 4ක් හරි ගහන්න තිබ්බේ. කොහොමද මොලේ? ඒ ආ සතා මොකද්ද? තෝගේ මං දන්නවා කියන්න ඕන තැන. ආ ඕකේ. විකෘති වෙච්ච බල්ලෙක් වගේ. බල්ලෙක්. බල්ලා. ජෙෂාන්ගේ ගෙදර ඉන්න බල්ලා වගේ. මිනිහෙකු වගේ. තෝගේ බල්ලා? ආ ඒ එහෙම කියන්න එපා බං පව් බං. ඇයි බං උඹ එහෙම කියන්නේ පැන්දන්ගේ බල් මට බල්ලෙක් නෑ. මට කවුද මේ හිර වෙලයි? ඒ මෙතන තව බල්ලෙක් මෙතන බල්ලෙක් මෙතන බල්ලෙක් මෙතන බල්ලෙක් මෙතන බල්ලෙක් මෙතන බල්ලෙක්. ඔව් බල්ලා. ඔව් බල් ඔව් බල්ලා. බල්ලා. කොහෙද බල්ලා? යකෝ උඹ බල්ලට අරින්න යන්නේ මොකද්ද කරන්න හදන්නේ? බල්ලට ඉන්න දීපා. ආ. අර ඉන්නේ. ඔන්න එනවා හරි. එනවා එනවා. අම්මට එනවා එනවා. අම්මට ඒ බල්ලා මාව දාන්න. දොර ඇරපන්. දොර ඇරපන්. ඒ දොර ඇරපන්. පලයන්. යකෝ මාව දාන්න වැහුවා. මුන් අර දොර ගාව බං කියලා අපිට එන්න බැරි වෙන්නේ. තව තියෙනවද බලමු. මේක උඩ යන්න ඕනද? ඒ ඌ හැබැයි ඒ ඌ හැරිලා ටෝච් ගියා එකට බයයි. ඒ ඌ ටෝච් එකට බයයි මං හිතන්නේ. ආ ඒක තමයි මේ ටෝච් එක ගහන් තමයි හිටියේ. තියෙන්නේ නැති තියෙන්නේ. යා මගේ ළඟ මගේ ළඟ මගේ ළඟ මගේ ළඟ. උඹලා උඹ කොහෙද? ඔව් ටෝච් එක. හරි හරි මූ නෑ. ටෝච් එකට බයයි. ඔය ඔය පැත්තට ටෝච් එක අල්ලන්න එපා. ආමනුවට එකක්. මැරෙන්න දීපා. ඈ? ඈ? මල්ලි වේ? නෑ ඇත්ත ඇත්ත. ඕකට මැරෙන්න දීපා. නෑ නේ බං නේ ලයිට් ඕකට එක බං ඔව් ඔව් ඉඳලත් වැඩක් නෑ නේ බං. බැටරිය පලයන් බං යා නා නා. යා යා. ගොන් මං හිතන්නේ අපිට එක් මේ තැනින් තැන පාර ස්විච් දාන්න තියෙන්නේ. අපි එකයි නෑ බෑ දැන් මේ පැත්තට මං එහෙනම්. පැන්ත අර නැවිලෙනවා දැක්කම පැන්ත. නෑ නෑ මං අපි මේ පැත්තට ඇවිල්ලා දෙකක් දැම්මා. දෙකයි දැන් මේ එහෙනම් තව එකක් දාන්න එපා. ඔව් මෙතන ලොක් මෙතන ලොක්. එහෙම. දන්නේ නෑ උඹලා දැම්මද ඔක්කොම? ඒ කොහෙද? ආ මං එකක් දැම්මා තුනක් දැම්මා තුනක් දැම්මා. තුනක් දාන්න ඕනේ මොකද අතන මං මතක විදිහට අපිට අර පෙන්නුවේ ඉස්සෙල්ලා පවර් මේ බොක්ස් එකක් තමයි අර අපි එනකොට මුලින්ම දැක්කේ. අපිට එතන ඒකේ අර පවර් බොක්ස් එක තව තැන් පෙන්නලා තිබ්බා ඊස්ට් මේ මොකද්ද මගුලක් කියලා එකකුයි කියලා එකකුයි ඔක්කොම තිබ්බා. නෑ. ආ සිරා නෑ, ඒ නම් හැබැයි තිබ්බේ නැද්ද කොහෙද මට මතක විදිහට. නෑ හරි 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 මේ ඕකේ ඕකේ. ඒවා ඔළුවෙන් මාවත් එක මං හිතන්නේ. ඇත්ත. අර ආසා ඔන්න ඔය පැත්තේ බලපන් මං බොරුද කියන්නේ කියලා මං මෝඩයි නම් ගිහිල්ලා බල නෑ ඒක නේ නෑ. මේ හයක් දාලා අපි. ඒක තමයි මං කිව්වේ ඔන්න ඔතන. ඒ ඔන්න ඔන්න ඔක තමයි දැන් කිව්වේ. බලන්න. අම්මට ඒ අර මේ ඒ අර සතා හිටපු පැත්තේ තව දොරක් තියෙනවද දන්නේ නෑ නේ. ඒ පැත්තේ දොරක් නෑ. ඔය කොහෙද යන්නේ? අර පැත්තටනේ යන්න තියෙන්නේ. මේ පැත්තටනේ. හරි ඌ ඉතින් මේ පැත්ත ඌ මේ ආ සැනිටි නෑ. ඊ මටත් නෑ what the fuck. ඔව් ඔව්. අපිට අවුල්. ආ ඒ මටත් අවුල් ඒ මටත් බෝතලයක් තියන්කෝ. නෑ මේ දැන් අරු හිටියේ අර පැත්තනේ මේ පැත්තේ නැතුව ඇති බං. මේ පැත්තට නැතුව. ආ, ඒ ඇත්ත ඇත්ත නෑ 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 ඒ පැත්ත නෑ. ඒ බෝට් එක බෝට් එක ඌ ගියා ඌ ගියා. ටෝච් යන දේ මට මට ටෝච් යන දේ අර මේ බෝට් එක. ඌ නැති වුණා. ඊ ඊ ඊ ඌ නැති වුණා. ඌ නැති වුණා. මේ පැත්ත කවුද ඉන්නේ? ආ ඊ මේ පැත්තේ මං දුවන මං දුවන මං දුවන මං දුවන. මේ එකෙක් නෙමෙයි දෙතුන් හතර දෙනෙක් ඉන්නවා මං හිතන්නේ. එකෙක් අම්ම නෝට දෙන්න කැමති එකයි. අම්මට එනවා එනවා. එනවා එනවා එනවා. ඒ ආමන් නෝට එකක් එපා ළඟට එන්න එපා ළඟට එන්න එපා ළඟට එන්න එපා. මේ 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 හිටියා බයයි බයයි. ඒ ආමන් නෝට එකක් තියෙනවා නේද තියන්. මෙතන තිබ්බ කවුරු හරි අරගත්තා. මේ ඔයගොල්ලෝ ආවද? ඒ අයින් පලයන්. කොහෙද තියෙන්නේ? පලයන්. හරි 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 හරි. හරි හරි බඩු හරි බඩු හරි බඩු හරි. බ්ලේඩ් තමා ඕක. හරි හරි බඩු හරි. අපිට බඩු හරි. ඒ මෙතනත් එකෙක්. යන්න එපා පගෝ. වැඩ වැඩ ඇයි ඇයි සද්ද සද්දට. එනවා එනවා එනවා. අම්මෝ අම්මෝ අම්මෝ. ඒ මෙතන වෙන්ට් එකක් තියෙනවා. නෑ යන්න බෑ තැනක් නෑ වහලා. ආ යන්න බෑ. ඔතනත් එකෙක් යකෝ ඔතනත් එකෙක්. ඔව්. අම්මට සිරි. ආ හරි ඊතලයක් ගහලා තියෙනවා අතට. ඇතුළට බලයන්කෝ ඊතලේ පෙන්නයි උඹට. බල්ලා. ආ මෙතන දොරක් තියෙනවා. බල්ලා. ඒකේ මුකුත් නෑ. බල්ලා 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 බල්ලා. ඒ මල්ලි මල්ලි චෝක් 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 වේල වේල. ඒ මෙතනත් දොරක් තියෙනවා. මේ මෙතන දොරක් තියෙනවා. මෙතන මොකවත් නෑ. මේ මේ ආ මේ අපිට ස්විච් හොයන්න බං තියෙන්නේ. ආ ඔතන දොරක් තියෙනවා. වරේ වරේ යන්න. යා. යා. ගේ කොළ තොස්. අරින්න එපා පපුව, අරින්න එපා පපුව, අරින්න එපා. අරින්න එපා පපුව. එනවද පිටිපස්සේ? නෑ නෑ එන්නේ නෑ වරේ වරේ වරේ. මේ මේ මෙතන ඊතලයක් ගහලා මම මෙතනින් තමයි මම හිතන්නේ යන්නේ මම ඒක අස්සෙන් ආවා. වරෙන් ඔයි. වරේ. උඹලා කොහෙද යන්නේ? අපි ඇයි අපි අර අස්සෙන් ආවා. අස්ස කොහෙද යකෝ තියෙන්නේ? කොහෙද අස්ස කොහෙද තියෙන්නේ? ඈ? අස්ස අස්ස උන් යන්නේ. What the fuck you mean by අම්මට මේ තව එකක් තියෙනවද? අම්මට මේ මෙයත් තියෙනවා. මේ තව ඈ? හායි. හායි මං මෙතන මේ දොරෙන් ආවේ. මේ බ්ලේඩ් එක මොකද්ද දන්නේ නෑ නේ උනේ. මේ මං මෙතන දොරෙන් ආවේ ඔය. අඩෝ ඒ දොර වහපු එකාට එන හතම ගහලා යන්න ඕන. ඒ පොඩි මාරි නෙමෙයිද මැරුණේ? නෑ නෑ. යකෝ මෙච්චර ආවේ පිටිපස්සේ අපිත් එක්ක පොඩි මාරි. බොරු කියන්න එපා. ආ, what the fuck. මං දන්නේ නෑ ඔය කතා කරන්නේ. මොකද? බලහන්. මල්ලි විව්ස් ගන්නේ මොකක් හරි හරි හරි. ඒ මෙන්න මේ පැත්තෙන් යන්න තියෙන වරේ. මං බං. මෙන්න මේ පැත්ත ඉස්සරහ වරේ. නෑ මෙතන වෙන්න මේ කරන්ට් එක පොඩ්ඩක් ළඟට ගිහලා බලන්න. මේ කරන්ට් එක ළඟට පොඩ්ඩක් ගිහලා බලන්න. වදින්නේ කරන්ට් අදින්නේ. මැරෙයි නේ බං. පිස්සුද බං මැරෙන්නේ නෑ ගිහලා බලන්න. මේ අඩි පාරක් තියෙනවා. ඉතින් මට අර පැත්තේ එන සීන් එකක් දැනෙනවා. What the fuck? අව්. තා පොඩ්ඩෙන් මං මැරෙනවා යකෝ. සැනිටි සැනිටි සැනිටි. මටත් හරි මටත් හරි බඩු හරි මටත් සැනිටි. ආ ෂිට්. මත් මැරෙනවා සැනිටි නැතුව. මේ අම්මට ආයෙ එනවා, ආයෙ එනවා, ආයෙ එනවා, ආයෙ එනවා. ස්විච් නෑ ස්විච් දාන්න නෑ ස්විච් දාන්න නෑ ස්විච් දාන්න නෑ තාම. මැරෙන්න එපා මැරෙන්න එපා. මට ඇත් මට ඇත්. තව එකක් කොහෙන් හරි හොයාගන්න වෙනවා අපිට නැත්තම් ඇයි මෙතන මේක මෙතනින් යන්න බෑ නේ මට මතක විදිහට යන්න බෑ. ආපු පැත්තේ ඔක්කොම දොරවල් ටික බැල. මේ නෑ නේ බං. මේ කාමරේ මේක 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 ඔක්කොම තියෙන්නේ නෑ ඔක්කොම එකකවත් නෑ. මේ අනිත් මෙන්න මේ මේකේ තව දොරක් තියෙනවා අරන් බෑ. ඔබ ඔව් ඔය තියෙන්නේ. මේ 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 ඕකේ අර සතෙක් හිටියා නේ බං. ඔයා සැනිටි නැතුව. ඔව් ෂිට් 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 මගේ කකුල දැක්කා. තුන් දෙනාම ඉන්න තුන් දෙනාම ඉන්න. මේක ඇතුළේ මොකුත් නෑ ඒක. පලයන්. පුක තියාගෙන ඉන්න. බලයන්. අපි එකක් මිස් කරාද? හරි හරි මං මැරෙනවා මට පිස්සු හැදෙනවා මට පිස්සු හැදෙනවා මට පිස්සු හැදෙනවා මං මැරෙනවා මං මැරෙනවා මට මැරෙනවා ඩක් වුණා මට. මැරුණා. අපිට මොකක් කරේ මිස් වෙලා තියෙනවා. හරි මට ඒක මට මිස් කරගෙන ඇවිල්ලා අපි මට ඒ එකෙක් මලා. මං මැරුණා. පොඩි මාරි එකක් හදනවා. තව දෙන්නෙක් අනිත් එක ඇත්තේ අනිවාර්ය බල්ලෝ තියෙන බල්ලෝ වල තමයි එකක්. නෑ දැන් හරිනේ බං හයක් දැන්. තව දෙකයි තව එකයි ඕන තව එකයි ඕන. තුනක් දැම්මනේ දැන්. ඒක තමයි, හරිනේ. ඒක ඇත්තේ. තව එකක් මම මේ දැම්මේ නෑ තුනක් දැම්මේ නෑ තුනක් දැම්මේ නෑ. ඔය මං මැරුණා බං. දැම්ම දෙකක්. මම දෙකක් දැම්මා. මං දැන් ඒක දාලා තියෙන තව එකක් හොයන්න තියෙන්නේ. හරි. මං මැරුණා. පැත්තට හරි. ජෙෂාන් මැරෙනවා. දැන් කොහෙද? ඒ බල්ලා කටේ දත් තියෙනවද බං? නෑ බං උගේ කටේ ඒ පොඩ්ඩක් පොඩි පාර බලන්න ඉන්න. මොකද්ද කරන්නේ? හරි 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 හරි. දාලා වහගත්තා. දොර ඇරපන් ගිහිල්ලා පගෝ ජෙෂාන්. අනිත් පැත්තේ දොර ඇරපන්. උඹලා දෙන්නම ඉවරයි. උඹලා දෙන්නම ඉවරයි. හරි. ආ හරි තව එකයි ඉන්නේ. පුළුවන්. මං මැරිච්ච තැන තව දොරක් තියෙනවා. මං මැරිච්ච තව දොරක් තියෙනවා. ඒකට ගිහින් බලපන්. ආ එතන තියෙනවද? හරි දැන් මං තනියෙන් යන්නේ. ඔව් ඒකට ගිහිල්ලා මැරියා. තනියෙන් යන්නේ. මං මැරිච්ච තැන දොරක් තියෙනවා. අර අර මං ටෝච් එක ගන්න එතන ඉතින්. හිමීට පළ හිමීට පළ. ඕකේ ළඟට යන්න බෑ ඌ ගහනවා. ඔය පිටිපස්සේ දොර වහපන්. හරි හරි උඹට පිටිපස්සෙන් කෙලවෙනවා. උඹට පිටිපස්සෙන් කෙලවෙනවා හරි. ඔය දොරේ මේ බං මං මැරිච්ච තැන දොර කිව්වම මේ දොරක් අස්සට එනවා. දෙන්නෙක් ඉන්නවා දැන් යකෝ එක කාමරේ. අර මං මැරිච්ච තැන දොර පලයන් බං. කොහෙද බං යන්නේ? ඔය ඉස්සරහා ටෝච් එකක් තියෙනවා වගේ. දකුණේ දකුණේ. උඹේ වම් පැත්තේ උඹේ වම් පැත්තේ උඹේ වම් පැත්තේ. දැන් ඔය දොරනේ අන්න අන්න ඒ අන්න ඒ. හරි හරි ඔය තියෙන ඔය තියෙන. Nice nice nice. දැන් උඹට පැනලා යන්න තමයි තියෙන්නේ. රෙකෝඩ් වෙනවා. Nice. Nice. You can do this. Nice. උඹත් මැරියන්කෝ බං. මැරෙන්න එපා මැරෙන්න එපා මැරෙන්න එපා මැරෙන්න එපා පලයන් පලයන් පිටිපස්සට. හරි හරි පොඩ්ඩක් ඉන්න. උඹ ටෝච් එක අල්ලගෙන හරි පිටිපස්සෙන් බෝ කනවා පිටිපස්සෙන් බෝ කනවා. අම්මට. ඒ කොහෙන්ද ආවේ? අර මං උඹට ඉස්සෙල්ලා දොරක් වහන්න කිව්වේ ඉස්සෙල්ලාම ඒ දොර වහුවේ නේද හින්දා ඒ. දැන් ආයෙ මේ එළියට දාපන්. අයියෝ දැන් මං තමයි. බං. දැන් අර දොර ඇරලාද බලපන්. ඒ නෑ මං හිතන්නේ. ආ ඒක ඇරලා ඒක ඇරලා. ඒ ඌ කොහෙන්ද බං ආවේ ඉස්සරහට? පිටිපස්සේ දොරෙන් බං උඹට වහන්න. පිටිපස්සෙන් ආවේ මචං. හරි හරි බං ඒ වෙලාවේ වීටර් උන්නේ නෑ. අර ඌත් එක්ක බය වෙලා ඉද්දි. අර කොහොමද යාම දෙන්නෙක් එකපාර ටෝච් එක අල්ලන්නේ? මූණ කතා කියන්න එපා ඉතින් ටිකක්. දැන් මේ ටෝච් වල බැටරි බහින්න ඒකත් බැස්ස නම් ඉවරයි. තව එකක්. උඹ දැන් කියපන් පුළුවන් ඊළඟ ලෙවල් එකෙන් බැටරි බහිනවා. ටෝච් එකකුත් නෑ බං දැන්. මේ අර දොර ඇරලත් දන්නේ වරෙන් බලන්න. පගෝ. ඇරලා දෙන්න. අම්මට සිර ඔය ඇරලා ඔයි වරෙන් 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 දැන් ඕක අස්සට හැමිනෙන්න බෑ වරෙන්. ඒ ටෝච් එකක් දීපන් කෝ. මොනවාද යකෝ ඒ අරු ආ කෑ ගහනවා ටෝච් එකක් දීපන්. ටප්පල උඹ ගන්න. ආ ටෝච් එකක් වරෙන් දෙන්න එළියට වරෙන්. අපි කළා නේ ඒක. මුණා. කරලා යකෝ තියෙන වරෙන්. ආ දොර ඇරලා. නයිස් නයිස්. මේ අපිට ආයෙ මේ දාන්න ටෝච් එකක් තියෙන්නේ. අම්මට මං ආවා මං ආවා. මාත් එනවා. මං ආවා. හරි හරි. දොර ඇරිලා යාළුවනේ. ඒ මේක ඇතුලේ නෑ බං. මේක ඇතුලේ අරක නෑ දැන්. මේ කොහෙද මේ? ඔය දොර අස්සේ බං ආ දොර අස්සේ බං. මං දන්නේ කො. අම්මට සිරි. අම්මට සිරි. ලෝඩ්. ලෝඩ් ඩින් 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 ඩින්. ටෝච් එක සුදු පාට වෙලා බං. ආ හරි හරි බඩුව ආවා, බඩුව ආවා. බඩුව ජූස් තියෙනවා. අඩෝ මට එකක් දියා මට සැනිටි නෑ. අම්මට මං මේ ලෙවල් එක දානවා. ඒකට දාන්න. මට කොළ පාට ජූස් එකක් හම්බුණා. Juice. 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 මේ කොහෙද මේ? I like the very sound like. ඒ මේ පැත්ත තව දොරක් තියෙනවා. ඒ. ඒ ගහගන්නේ. මොකක් හරි වුණා. පලයන් බං. දොර දොර එහෙම ගහන්න. අඩෝ මේ එළිය වහිනවා යකෝ වරෙන් ඕයි මේ එළිය වහින බලහන් මේ. ඒ උඹලා කොහෙද? අඩෝ බලහන්. අඩෝ මේ මොකද්ද මේ කරන්නේ? අම්මට මේ පොත් මේස ෆොටෝ. පලයන්. පොත් මේස පුටු ඒ මේ මෙතන මේ බලපන් ඔයි මේ පින්තූර වල ගහලා තියෙන මොන හරි කරන්න තියෙන අපිට මේ. පුටුව මං හිතන්නේ පුටු ගාන මේ නෑ පුටුව හදන්න තියෙන්නේ පුටුව හදන්න තියෙන්නේ පකෝ. මොන කා පොතා තියෙන ඒවාද ඉතින්? මේ මේව එකයිනේ තියෙන්නේ. ආ මේක ඉන්ටරැක්ට් කරන්න පුළුවන්. තියෙන්නේ දෙකයි. ආ දෙකයි. පුටු දෙකයි. මං මේකේ මේස කීයක් තියෙනවද? 1 2 3 4ක් තියෙනවනේ. 4. මේ දෙක හරි. මේ දෙක හරි. වතුර ඒවා 1යි මං මේ 2යි වතුර 3යි එක කරේ කවුද? 4යි. මම කරේ බං. ඔය වතුර එක කරලා තියෙනවා පට්ටේ දෙන මේ 1 4 දෙකම සිලෙක්ට් කරලා කවුද? පිස්සුනේ. කවුද ඒ? දන්නේ නෑ. සිලෙක්ට් කරලා. අමුතු පිස්සුනේ. පොත් තියෙනවා 3යි. තුනයි තියෙන්නේ. මේ බලපන් දෙකක් සිලෙක්ට් කරලා. 1 2 තුනයි තියෙන්නේ කියන්කෝ. 3යි 3යි. 3යි තියෙන්නේ. ආ දොර ඇරුණා මෙතන දොර ඇරුණා. ඔයි. යා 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 යා. ආ මෙතන කම්පියුටර් එකක් තියෙනවා. කම්පියුටර් එකක් උස්සන් පලයන් ගෙදර. වැඩිපුර කම්පියුටර් එකක්. ඒක හැබැයි පාවිච්චි කරන්න අමාරුයි ඒවා. පරණ තාලේ එකක්. මට නිකන් හිතෙනවා මේක එක පාරට එපා වගේ. ආමන්ඩ් වෝටර් එකක්. තඩි එකෙක් පයින්නවා. තඩි එකෙක් පයින්නවා ඒකට. ආමන්ඩ් වෝටර් එකක්. ඈතට යන්න. මං නම් එක්කෙක්ටවත් බය නෑ බං. මොනවද කියන්නේ? අර ඌට හරි වගේ මං හිතන්නේ මොකෙක් හරි ගිහිල්ලා. අන්න ඔය එකෙක්ටවත් බය නෑ බං. ඔබල නයිස්. ජූස් එක. සයින් සීන් එකේ. ඒ මේ ජූස් එක. ජූස් ඇයි කෑ ගහන්නේ? අන්න අර ජූස් ගියාද? What the fuck? What the fuck? What the fuck? මේ කොහෙද මේ? මට කම්පියුටර් මේ පැත්තෙන් පොඩ සද්ද මදි ඔය පොඩ්ඩ ඉඳන්. දැන් ඔය සද්ද දෙන තියෙන හොඳයි. මේ ටෝච් එක තියෙන කාටද ටෝච් එකක් එයි. ඔව්. අර කවුද බ්ලේඩ් නෑ කිව්වා. තැනක් හොයාගත්තා මේ මෙතන ස්විච් එකක් දාන්න තියෙනවා ෆක්. කොහෙද කොහෙද කොහෙද? ඔව්. රීසෙට් කැමරා මොකද්ද බං රීසෙට් කැමරා කියන්නේ? ඔන්න චොකලට් ඔව් එකක්. ටෝච් එක තියෙන මේ අර අර මොකක්ද පෙට්ටි ගොඩක් ඒ මොකක් හරි ටී ටී ගාන මේකේ බුවහම. ඒක හරි. ඒ වගේ ටෝච් එක සුදු පාටයි. මේ මේ අමාරුයි. මට ටෝච් අරන්. අම්මාට දේ අපිට සැන්ටි ගොඩක් හම්බ වෙනවා. මට නෑ ගොඩක් හම්බ වෙනවා. එහෙනම් මොකක් හරි ලොකු සීන් එකක් තියෙන ඔච්චර හම්බෙන්නේ. මට එක බෝතලේ නම් හම්බුනේ අර ගොඩක් හම්බුණා බං. අනිත් ඒවල හම්බුනේවත් නෑ. අපිට හම්බ ටිකක් ඉතින් ලූට් කරලා ඔක්කොම. ඒ කියන්නේ මටත් හම්බුන්නේ නෑ ලොකුට ඉතින් මටත් අපි හම්බෙන්න ඕනේ ඒවත් මුන් ගාවනේ. චොකලට් එකක්. ඉතින් ගොඩක් හම්බුණා ඉතින් අපිටත් එක නම් දීලා ඇත්තේ. ඒක ලොකු මටත්. වරෙන් යන අර මොකද්ද අර කැමරාව රීසෙට් කරන එකක් තිබ්බ වරෙන්. මේ මොකද්ද මේ? කොහෙද ඉතින්? ගොක් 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 ගොක්. අර ඉන්නේ. මේ පැත්ත මං හිතන්නේ. මේ උඹද? වරෙන් වරෙන් අපි ඇවිල්ලා ඉන්නේ. කො අර? වරෙන් ඩෝ ඩෝ වරෙන්. යංකා. මං රීසෙට් කරා. කොක් හරි වුණාද නෑනේ. ටාන් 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 යමන් යමන් මෙහෙ යමන්. ටාන් ටාන්. උඹ දන්නේ කිව්වනේ මේ ලෙවල් එක මොකද්ද කරන්න තියෙන්නේ? මං දන්නේ. මේ පොඩි මාරි දන්නේ කිව්වා. ටා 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 පඩඩා. මං දුවනවා ඔව් බලන්න. ටා මාත් දිව්වා. කොහෙද මොකද්ද? අම්මට දොරවල් තුනක් තියෙන. අතන එකෙන් පලයන් බං ඉස්සරහට. කොහෙන්ද යන්නේ? ඒ ආ ආ මේ මෙතන ඒ කාටද ඕනේ? ඒ කාට සැන්ටි ඕනේ? ඕනේ ඒ අර මේ මේ මෙතන කැමරාවක් තියෙන. ඔය මම මීට කලින් කැමරාවක් දැක්කේ නෑ නේ. කැමරා හලෝ මං නම් කැමරා දැක්කා. ආයි මාත් දැක්කා. අම්මට අම්ම එහාට බලන්න. පාගය. යකෝ අඩෝ මේ පැත්තට පාරක් තියෙන ඔයි. ඒ අපි මේ මොකද්ද මේ? ක්‍රෝබාර් එකක් තියෙනවා. මොන ක්‍රෝබාර් එකක් හම්බුණා? පොයින්ටඩ්. ආ ස්පොටඩ්. ඒ මොකද්ද ඒ? ඒ මට ක්‍රෝබාර් එකක් හම්බුණා ඔයි. මේ ක්‍රෝබාර් එක? ආ ම ම මට මේ වෙන්ට් එක කඩාගෙන යන්න නැද්ද? අම්මට තියෙන ඔයි මෙතන වෙන්ට් එක කඩද හැකි මේ? කඩන් කඩන් කඩන්. කඩපන් කඩපන් කඩපන්. පා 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 පා. ඒක තමයි පොඩි මාරේ ඔය මිනිස්සුන්ට ඉන්න දීපන් මං තව ඉස්සරහින්ම යන්න මතක තියාගන්න. ඉස්සරහින් යනවා. මේ මොකද්ද මේ? මං බග් එක. You are an idiot. Ta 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 ta. ආ. You are an idiot. Copyright, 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 copyright. අනේ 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 අනේ. ඔය ටික නම් මියුට් කරලා දාන්න. එපා, බඩු මං ක්‍රෑෂ් වෙලා. මං ක්‍රෑෂ් වෙලා. අයියෝ. ගියා මං ආයෙම. කිව්වා අලුත් PC එකක් ගත්ත ජීවිතේ ක්‍රෑෂ්. අන්න ඒකයි අන්න ඒකයි අන්න ඒකයි. ඔව් මං ඇයි? ක්‍රෑෂ් වෙලා මගේ අතින් අර පැත්තේ. අඩෝ ඒ ගත්ත දවස්වල කොහොමද? අඩෝ දැන් අරක ගානවා මේක ගානවා ක්‍රෑෂ් වෙන්නේ නෑ කිව්වා නේද? ඔව් අලුත් PC එකක් ගන්න ක්‍රෑෂ් වෙන්නේ නෑ කිව්වා. මේ ටෝච් එක විතර උඩ පා වෙනවා. කෝ බං? හොල්මන්. මේ වරෙන් මෙතනින් යන් බලන්න, මෙතනත් කැඩෙන මේක. ගැටුණා ගියා මං. දැන් ඔක අයින් වෙයි මට එන්න. ඔව් පොඩ්ඩක් ඉඳන් අපි පොඩ ගිහින් බලන්න. ඔව් උඹ ඕනේ නෑ. තොපිලා ගිහින් බලමු පස්සේ දැන්. කොහෙන්ද බං? මං දන්නේ නෑ කොහෙන්ද යන්නේ කියලා. මගේ පිටුපස්සෙන් මොකෙද්ද උන් දෙන්නෙක් එනවා. මට හිතා ගන්න බෑ හොල්මන්ද කියලා. යන්ක බං ඉතින් එන්න අපිට තව බලන්න ආසයි. උඹ ඕනේ නෑ උඹ ඕනේ නෑ. උඹ ඕනේ නෑ. මට කියන්න එපා උඹලා මාව ඩිස්කෝඩ් එකෙන් අයින් කළා කියලා. බලු වැඩ කරන්න එපා. මේ කොහෙද මේ? ආ ඔය මෙතනට ඇවිල්ලා තියෙන්නේ. මෙතනට ඇවිල්ලා තියෙන්නේ මේ. නැවත පැමිණියා. මේ කොහෙද මේ? පාලා. ඔව් ක්‍රෑෂ් වෙලා. යාළුවනේ ආයේ නැවත එන්න වුණා මේ එකේ ක්‍රෑෂ් වුණ හින්දා. ඔව් හයි එන්ඩ් PC එක ක්‍රෑෂ් වුණා යාළුවේ. ඒක හයි හයි ඒක තමයි පොඩ. හයිම එන්ඩ් එකක් ඒක. පොඩ අර නිකන් ඇරියා වගේ. ලෝ ලෝ රැම් එක දෙකට කඩලා මං වගේ රැම් එක දෙකට කඩලා ගහපන්. ලෝ පදින්න දෙක. ඔව් අන්න එහෙම දෙකට කඩ ගහපන්. හැබැයි අර උඹ වගේ මේ හයි එන්ඩ් PC එක රැම් එක ගණන් ගියේ නෑ. ඒක වෙනම කතාවක්. ඒක වෙනම කතාවක්. ඒක වෙනම කතාවක්. අයියෝ. ඒ මොනවාද? අපි නම් දන්නේ. ඒ මම අමුතු තැනකට ආවා. ඔයි. මට ඒ පැත්තට යන්න බෑ. උඹ කවද්ද හොඳ තැනකට ගියේ එක? අඩෝ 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 එහෙම කියන්න එපා. අඩෝ අඩෝ. අතනට යන්න තියෙන්නේ. එන්න කට්ටිය. ඇරලත් තියෙන්නේ. ඔව් ඇරලා ඇරලා. ඔක්කොම. කාටද? ඇරලා තියෙන්නේ. ඇරලා දෙන්න ඇරලා දෙන්න. උඹට. එහෙනම් මං පිටිපස්සෙන්ම එන්නේ. ඒක තමයි ඇරලා දෙන්නේ. මේ ෂන් ටිකක් තියෙනවා ගනි. මගේ නම් ඉන්වෙන්ටරි ෆුල්. මේ කාටද මේ මේකක් ගන්නේ? ආ. දැන් මම දන්න කරනවා මම දැන් කැමරා කවුද බං? ඇරපන් ඕක. බ්ලේඩ්, අම්මා බ්ලේඩ්. මේ මෙතන කම්පියුටර් එකක්. CRT monitor එකක්. නයිස්. ඕකේ ගහගනි. ඒ මේ අහපු මේ අලුත් තාක්ෂණය මේ PC එකට කේබල් නැතුව වැඩ කරන්නේ. අඩ මං අතන්ට ආවා, අතන්ට ආවා වරෙන්. අර ඔයි. අර කවුද? මං ආවේ තමයි. වරෙන් වරෙන් මෙතන. නිකොලෝටෙක්ස් ලගේ කම්පියුටර් එක තමයි අර බුත් එහෙම සීන් එකක් කරානේ. අම්බෝ. මං දැක්ක ඉස්සෙල්ලා කැමරා ටිකක්. අපි එතනට පේන්නේ නැතු මං හිතන්නේ කම්ප්ලීට් කම්ප්ලීට් මිෂන් එක කම්ප්ලීට් ආ මං හිතන්නේ ඒ කැමරා වලට අහු වෙන්නේ නැතුව මේ කම්ප්ලීට්. ඒ කාවරි මං නෑ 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 මං කරා මං කරා මං කරා ඒක. මං කරා. ඒ කැමරා වලට අහු වෙන්නේ නැතුව යන්න ඕන මං හිතන්නේ. හරි ඉතින් මං අහු වෙන්නේ නැතුව දැන් ඒක කරලා තියෙන්නේ උඹලා එන්න දෙන්න. රීසෙට් කරන්න පාර බටන් එක. මං රීසෙට් කරා. කරා අදත් මං දා. අයියෝ අන්න එකෙක් අහු වුණා මං මෙතන ගියේ. පලයන් පලයන් මොනාද යකෝ කරන්නේ? බලපන් ලස්සනට ආපු එක. අහු වුණාද ඒකෙක්? එකෙක් අහු වෙලා ඉන්නේ. ආ ඒ නෑ එපා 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 අපි ආයි ඔක්කොම මේ තුන් දෙනාම යන්න එපා එකෙක් නෑ, එකෙක් විතරක් ආයි ගිහිල්ලා අර මෙහෙම කරලා වරෙන්. හරි මං යන්න මං යන්න. ආ පලයන්. පලයන්. මට ඔය කියන්න පොඩ්ඩක් කම ඒ ආය බලන්න. අපි බලමු. එක මාට්ටු වුණා කියලා සද්දයක් වුණා. අපි බලමු ඌ පේනවද කියලා. නෑ ඊට පස්සේ මං ආයි රීසෙට් කරා. අර අරුද බං ඈත මේ ටීවී එකෙන් ඇත්තටම ඇත්ත මේකද පෙන්නන්නේ බං? ලයිව් මේ මොකද මේ පැහැපන් බීමට? මොනවා මට උඹලා පෙන්නුවේ නෑ මං දැන් ටීවී කියන සද්දේට මං බලලා තියෙන්නේ කකුල. ඒ බලන් මොනවද කරන්නේ? බලයන්. ඒ උඹලා මං පේනවද? මේ මොනවාද මේ කරන්නේ? ඒ උඹලා මං පේනවද? අර ආතල් ඒක ආ හරි ස්පොටඩ් ස්පොටඩ් ආපු මුලට පළවෙනි දැක්කා. එක හරි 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 මං මැද්දට ආවම මං පේනවද? අද ආපහු වරෙන් දැක්කේ නෑ ඉස්සෙල්ලා. ඔන්න රීසෙට් නෑ නෑ රීසෙට් කරලා වරෙන් ආපහු. හරියට වරෙන්. පේනවද? මොකද්ද ස්පොටඩ් හරි රීසෙට් කළා අපි දැක්කා. ඒ මූ බලන් අර නිකන් මේ මෙතන ඉන්න පේනද? ඔයි මේ වරේ පෙන්නන්නේ ඔයි මේ. මෙතන කාමරයක ඉන්න පේනද මේ? ආ දැක්කෙන් දැන් ගියා. ඔව්. මෙතන මේ පොඩි කාමරය ඇතුලේ එකෙක් ඉන්න පෙන්නුවා බං. පොඩි සතෙක්. දෙන්න බං මේෂෙ උඩ ඇවිල්ලා බං මේ. ඉරාන් මොනවද බං කරන්නේ? මට බලන්න බෑ උඹලා මේ පුකවල් දෙක වෙන්. උඹ බලපන් උඹ මේ මාර උඹත් නගගෙන බලපන්. මූ ඉතින් මූ පෙන්නන්න එන්න කිව්වා අර මොකද්ද මේ අතනින් කවුද ඇවිල්ලා ගියා කියලා. ඉතින් ඒක බලන්න ආවේ නේද? ඒ ඉතින් වෙන කවුද අර යන්නේ නෑ පුක වෙන්න වෙන්න ඉන්නවා මට මං බලන්න. හරි හරි බං ඉවරයි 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 ඉවරයි. අම්මට සිරි. අම්මා ඇරලා ඇරලා දොර ඇරලා. එන්න එන්න එන්න. අම්මා කාපට් දාලා කොහොම අපි පිළිගන්නේ. අපි මෙතනින් වීඩියෝ එක ඉවර කරමුද? මොකද කියන්නේ? දාලා. එතන කොට රෙකෝඩින් එක මේ අවුල් ගිහිල්ලා ඔය පොඩ්ඩක්. අපි මෙතන රෙකෝඩ් එක ඉවර කරමු නේ එහෙනම්. ඔව් ඔව් ඔව්. එහෙනම් guys බලන් හිටියට උම්මා thank you ආදරේ subscribe button එක හරි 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 subscribe button එක පුකේ ගහගෙන හරි හොඳ නම් ගහගෙන ලයික් කරලා අනිත් ඔක්කොම කරලා subscribe button එක ආපහු සැරයක් ගහලා මොකක් හරි කරලා එන්න. බයි. BS. Subscribe button.